කෙලින්ම කියනවා නම් මචං හරිද? බඩ බිල්ලත් එක්ක කිසිම ප්‍රශ්නයක් නෑ හරිද? අඩේ සචින්ද කොල්ලෝ මොකද? ඈ මොකද්ද වෙන්න ඕනේ? ඈ අම්මෙක් නැතුව ඉපදිච්ච එකෙක්ද උඹ? යන්න පුළුවන් ඈ. සෙට් එක එල්ල දෙන්න නැතුව. ඒ එමියුලේටර් බෑන් කරලා සඳුයි. සඳුයි. අඩේ තිවංග උඹත් කුණු හarp දාන්න එපා. උඹත් කුණු සඳුයි හෙලෝ. ඔව් ඔව් ඔව්. එමියුලේටර් බෑන් කරලා බං. අනේ එහෙම එකක් නෑ බං පිස්සුක බං. ආ අනේ බලපන්. එහෙනම් මගේ ඉතින් දැන් මගේ එක බෑන් වෙන්න ඕනේ නේ බං. ඉඳපන් එවන්න ස්ක්‍රීන්ෂොට් එක. ආ. මොකද්ද මේ එවන්නම් කිව්වේ ඇහුන්නේ නෑ. ෆෝ වර්ෂන් ටික බෑන් කරලා බං. සූම් මොනවද? එක තියන්න. ඉතින් දැන් මගේ එක බෑන් වෙන්න බෑ. ඒ උත් ඕක ඩිලීට් කරපන් එහෙනම්. ඒකට බෑන් වෙන්නේ නෑ බං කවුද දැම්මේ උඹ? මේ අහපන්කෝ මේ අහපන්කෝ මේ අහනවකෝ මොකද්ද? මේ අහනවකෝ මේ අහනවකෝ ඔය රීජන් එකේ මේ ඔව්. උන්ගේ තමයි. දාපන් මට. ආ මේ මචං ඒ උන්ගේ ගියා බං. කාය සූන්ගේ එකෙන් පීසී කාරයෙක් ගැහුවා උගෙත් ගිහිල්ලාලු. ඇකවුන්ට් එක බෑන්ද? ඔව්. ආ ඇකවුන්ට් එක බෑන් සූන්ගේ එකෙන් කවුරුත් ගහපු හින්දා නෙමෙයි සූන් ගැහුවේ මේ ඌ මොබයිල්ද ගැහුවේ? ආ උගේ එකෙන් පීසී කාරයෙක් ගැහුවේ බං මං දන්න නෑ නෑ සූන් මොබයිල්ද කියපන්කෝ. සූන් මොබයිල්. ආ හ්ම්. ඔය රීජන් හිටපු එක. හ්ම්. සේනුරි කියලා නේ හිටියේ. ආ ඇකවුන්ට් එක ගිහිල්ලා නේ සස් බෑන් නේද? බෑන් වෙන්න ඕනේ අර දාලා තියෙනවට බෑන් කියලා. බ්ලූ ස්ටැක් ෆෝ ගහපු බ්ලූ ස්ටැක් නෙමෙයි ෆෝ වර්ෂන් එක කියලා තියෙන්නේ. එහෙම ෆෝ වර්ෂන් නෑ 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 ෆෝ වර්ෂන් නෙමෙයි ෆෝ වර්ෂන් නෙමෙයි. හරිද? ඔය ෆෝ වර්ෂන් නෙමෙයි. ඔය එමියුලේටර් එක මම යවුවේ. ඔය එමියුලේටර් එක මං යවුවේ හැක් එමියුලේටර් එකක්. හරිද? ඔය ලයිව් එකේ බං ඔව් ඔව් හැක් එමියුලේටර් එක මම යවුවේ. හරිද? මේ මොකක්ද මට සාතනය යවුවේ ඔය එමියුලේටර් එක. මට සාතන් මේ මට සාතනය දැම්ම මේක දාපන් සදුව මේ හැක් එමියුලේටර් එක. මේ මේක ගහන්නේ ගොඩක් උන් කියලා. මම දාලා දැම්මා. මම එදා ලයිව් එක කිව්වා මතකද? මං එදා ලයිව් එක මතක කිව්වා සූන් අර සූන්ගේ ඇකවුන්ට් එකෙන් ගහන එක මෙහෙමයි මෙහෙමයි කියලා විස්තරේ කිව්වා මතකද? එමියුලේටර් එකක් ගහන්නේ මෙහෙමයි කියලා ලයිව් එක බලපන්. මම එමියුලේටර් එක දැම්මේ. බොරු කියන්න ඕනේ නෑනේ මචං. මොකද බං මේ ඒ කියන්නේ මට අහුවෙන පැනල් ඔක්කොම මට කවුද මේ අරු කවුද ඩෙවලොපර් කවුද? අඩෝ ඒ අරග 15,000 මැක්ස් ඇකවුන්ට් එකක් බං. ඩෙවලොපර් කවුද? ඩෙවලොපර් එමියුලේටර් සෙට් එකක් මචං මං යවලා තියෙන්නේ හරිද? ආපහු ඩෙවලොපර් කවුද බං අපේ? අරු බිෂාන් මට පැනල් එන සෙට් එක ඌට එන පැනල් ඔක්කොම මට දානවා. ඒ ඔක්කොම මං බං ගරීන එකට ෆෝවර්ඩ් කරනවා හරිද? මේ බර සෙට් එක ඌ මට කෝඩ් මේ දැනුත් කෝඩ් බර සෙට් එකක් දාලා ඇති. ඒ කෝඩ් ඔක්කොම අනිත් පැත්තට මේ මොනවාද මං ෆෝවර්ඩ් කරනවා හරිද? මම ඉතින් AWM location නම් මූ බර දාලා තියෙනවා මට හරිද? ඔය මචං පැනල් ගහන්න එපා. කොච්චර හොඳ ඇකවුන්ට් එකක් වුණත් කොච්චර අයියලා රැඟුවත් ගරේන එකෙන් මචං ඔක්කොම චෙක් කරලා ඔව් ඉතින්. හැක් ගහන්න එපා එච්චරයි කියන්න තියෙන්නේ. හැක් ගහන්න එපා. ලයිව් බලාගෙන හරි ගහපන්, ලයිව් බලාගෙන හරි ගහපන් හරියට. බෑ වැඩේ. ඔව් මම එමියුලේටර් සෙට් එකක් දැම්මා බං. ආපහු කෝඩ් වගේකුත් දැම්මා බං. අර බිෂානත් මට කෝඩ් වගේ ෆෝවර්ඩ් කරනවා එන එන ටික. චීට් එන්ජින් ද මොන මගුල්ද මන් දන්නේ නෑ වාගේ. කරන්න දෙයක් නෑ. මං එදා ලයිව් එකේ කිව්වනේ. එදා මං ලයිව් එකේ කිව්වා මෙහෙම එමියුලේටර් එකක් මං දානවා කියලා. එමියුලේටර් එක දැම්මා මචං. කරන්ට දෙයක් නෑ. උන්ට හැබැයි එහෙම කිව්වනේ ඉතින් අයින් කරගන්න තිබ්බා. මම ලයිව් එකේ කිව්වා. මම ලයිව් එකේ කිව්වා. ප්‍රශාන්ට මතකද දන්නේ නෑ. මම ලයිව් එකේමයි කිව්වේ. ඔව් මට මතකයි. මං ලයිව් එකේමයි කිව්වේ. මං ලයිව් එකේම කිව්වා මෙහෙම එමියුලේටර් වගේ. බලපන් මට මතකයි. මොනවා කිව්වත් මට මතකයි මං දන්නවා මං ඔව්. හරි බං. හරි හරි පැනකාරය ටික දැන් ඌ නෑ ඌ කිව්වා මං කියන්නද කියපු දේ. ඇයි අර මේ මොබයිල් කාරයා සූන්ද සූන්ද කියලා අහලා පටන් ගත්තේ. සූන් සූන්. එහෙම අහලා තමයි පටන් ගත්තේ. ගාන්න සූමගේ නෑ මට අපේ මට උතේ කිසිම අවුලක් නෑ බං ලයිව් බලාගෙන ගැහුවම මොන මගුල කරත්. හරිද? මේ ගේම් එක චොර කරන්න නැතුව මචං පැනල් දාන්න නැතුව ගැහුවා නම් එච්චරයි. ඌ ගහන්න නැතුව ඇති ඌ මොබයිල් නේ බං. උගේ එච්චර ප්ලේයින් නෑ බං. එදා ස්නයිපර් කස්ටම් එක මතකද? රසායන. ඇයි උඹ තමයි අර 1vs 1 එක ගැහුවේ ඌ එක්ක උඹ. ආ මතකයිනේ උඹට. උගේ ප්ලේයින් නෑ එච්චර හරිද? මේ අර PC එකෙන් ගහන එක තමයි ඉතින් මූ දැනගෙනද නොදැනගෙනද දන්නේ නෑ ඌට ඇකවුන්ට් එක දීලා තින්නේ අපරාධ ඉතින් ඇකවුන්ට් එක කරන්න දෙයක් නෑ ඉතින්. ඒව නෑ ඒව නෑ දැනගෙන තමයි ඔයාලට ඉතින් ගහන්න ඉතින්. දෙන්න බැරි. ආ ඒක නේ. කරන්න දෙයක් නෑ ඉතින්. දැනගෙන හෝ නොදැන කරපු වරදට මචං උඹට දඩුවම් ලැබිලා ඉතින්. අකුසල කර්මයට උගේ ඌ ඇකවුන්ට් එක සේල් කරලාද කොහෙද බං ඒ තප්පරේට මං හිතන්නේ. එහෙම තමයි මම දැන් චැට් එකේ කොල්ලෝ දාන්නේ මං නම් දන්නේ නෑ. අපිට වැඩක් නෑ බොයිස්, අපිට වැඩක් නෑ. අපි මෙහෙමයි. එන එන පැනල් ටික උඹලා සමහර කොල්ලෝ බං මට වීඩියෝ ක්ලිප් ෂෙයා කරනවා. හරිද? ඒ වීඩියෝ ක්ලිප් එකයි ID එකත් එක්ක මං ඒ ටික ඔහොමම මචං ඔහොම ගරීන එකට ෆෝවර්ඩ් කරනවා මචං. අපිට ෆෝම් එකකුත් දීලා තියෙනවා. ෆෝම් එක මං ෆිල් කරලා දානවා බං ෆ්‍රී වෙලාවක් තිබ්බොත්. අර මේ මට අරූගේ එක තමයි ෆිල් කරන්න බැරි වුණේ. කවුද? ලීඩර් මල්ලි. ඌ මත් අනේ ඒක ෆිල් කරලා දාන්න අයියා. ඔව් ඒක දාන්න ඕනේ බං. මං දැක්ක කැරි වානරයාගේ එකේ මචං හෙන මේ අර වීඩියෝ ක්ලිප් එකක් දාලා. මොකද්ද වීඩියෝ ක්ලිප් එකක් දාලා එහෙම මෙහෙම අනේ ඌ කෙලින්ම කියනවා නම් මචං හරිද? මට බිල්ලත් එක්ක කිසිම ප්‍රශ්නයක් නෑ හරිද? මේ කොහෙවත් ඉන්න මේ කැරි කවුද අරු ප්‍රශ්නයක් තිබ්බා ප්‍රශ්නේ ඉතින් දැන් එහෙම ප්‍රශ්නයක් නෑ නේ බං මට වැඩකුත් නෑ. ඒවා අමතක කරලා තියෙන්නේ හරිද? මට ඇත්තටම වැඩක් නෑ දැන්. මේ අර කැරි වානරයා මචං උගේ මේ අරුගේ පිහිටෙන් මචං මේ වීව්ස් ටිකක් හිඟා ගන්න මේ සඳුවා මෙහෙම කරා මෙහෙම කරා කියලා කැරි වානරයා මචං මේ වීඩියෝ එකක් දාලා. හරිද? අර එලිමිනේට් එක කාද? ඈ බං? අර එලිමිනේට් එලිමිනේට් එක කොන්නේ තමයි ඔව් ඔව්. අර අයියා බං මෙතන එලිමිනේට් බං බයට චූ ගිහිල්ලා කොල්ලට. මට හැම වෙලේම ඔතන ජම්ප් පැඩ් එක මතක් වෙනවා. චූ ගිහිල්ලා කොල්ලා. ඌ අයියෝ අයියෝ. බෝම්බ හොයාගන්න පට්ට ගේමක් දෙන්න ඕන බං දැන්. අනේ මචං කවදාවත් බං උඹලා හිතන්නත් එපා චැට් එකේ කොල්ලෝ ටික මං මචං මේ තවත් එකෙක්ට බං කවදාවත් මේ කියන්නේ පෞද්ගලික ප්‍රශ්නයක් තිබ්බත් බං කිරි වැඩක් කරන්නේ නෑ බං. කිරි වැඩ. ඔව් බං අවංකයෙන්ම බං කියන්නේ. ඒස් ඒස් මේ ග්‍රෙනේඩ් එකක් මේ කට්ටිය ලයිව් එක ලයික් එකක් දාන්න අපිට ඕවා වැඩක් නෑ.